ඉස්සරි ඇතිවීමෙන් කාන්තා පිරිමිද පාර්ශවම අපස්ථාවයට පත්වනවා. ඉස්සරි වැඩුණු පසු ඔබේව නොපෙනීයාමට විවිධ ද්‍රව්‍ය ආලේප කරත් හිසකෙස් වියලීගේ පසු නැවත හිස්සරි පෙන්නට පටන් ගන්නවා. ඔබ අනිල ඇඳුම්වල පවා හිස්සරි වැටීම හේතුවෙන් ඔබ කෙතරම් පිරිසිදු වුණත් පෙනුම අවලස්සන වෙනවා. මෙන්න මේ ප්‍රශ්නයට ඉක්මන් ප්‍රතිඵල සහිත ආලේපනයක් පිළිබඳව තමයි අද අපි ඔයාලව දැනුවත් කරන්න යන්නේ. මෙමගින් ඉස්සරි ඉවත් වෙනවා වගේම ඔබගේ හිසකෙස් පෝෂණය කර කෙස් ගැලවී යාම, වියලීම, කැසීම නැවත කෙස් වර්ධනය වීමක්ද සිදුවනවා. එසේනම් අපි බලමු මේ මිශ්‍රණය සාදා ගන්නා ආකාරය පිළිබඳව. අවශ්‍ය ද්‍රව්‍ය: ඉඟුරු යුෂ මේස හැඳි දෙකක්, දෙහි ගෙඩියේ භාගයක යුෂ, මුදෝප කිරි මේස හැඳි දෙකක්. සාදා ගන්නා ආකාරය: දෙහි යුෂ සහ ඉඟුරු යුෂ භාජනයක් තුලට දමාගෙන ඒට මුදෝප කිරි දමා හොඳින් කවලම් කරගන්න. සාදාගත් මිශ්‍රණය ඔබගේ හිස් කබලේ සිට හිසකෙස් සම්පූර්ණයෙන්ම ආවරණය වනසේ සම්බාහනය කරමින් හොඳින් ආලේප කර මිනිත්තු 20ක් තිබෙන්නට හැර ස්නානය කරන්න. මෙම මිශ්‍රණය සතියකට දෙවරක් බැගින් සති දෙකක් භාවිත කළ පසු හිස්සොරි සම්පූර්ණයෙන්ම ඉවත් වී හිසකෙස් ගැලවී යාම නවතා ගැනීමට පුළුවන්. එපමණක් නොවේ හිසකෙස් වර්ධනය කර ගැනීමටත් බෙහෙවින් උපකාරී වෙනවා. එහෙනම් යාළුවනේ, මේ ගැන ඔයාලා හිතන්නේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහදු බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔයාලට දැනගන්නත් පුළුවන්.